ඉතින් මම අද ඔයාලට උදේට තේ වෙලාවට වට්ටක්ක වලින් සුපිරි බ්‍රෙඩ් එකක් හදාගන්න හැටි අරගෙන ආවා. ඉතින් මේ වට්ටක්ක පාන් එකට පම්කින් බ්‍රෙඩ් කියලා තමයි කියන්නේ. ගොඩක් වෙලාවට උතුරු ඇමරිකාවේ උදේ ආහාරයට අතුරුපසට තේ වෙලාවට මේ පම්කින් බ්‍රෙඩ් ගන්නවා. ඉතින් අපි එහෙනම් මේ මෘදු මෙලෙක් ගොඩක් රස පම්කින් බ්‍රෙඩ් එක හදාගන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලන්න. 350ට එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රීහීට් වෙන්න තියෙනවා. අඟල් 9.5 ප්‍රමාණයේ බේකින් ට්‍රේ එකකට පාර්ච්මන්ට් පේපර් එකක් දාලා අරගත්තා. ඔයාලට එහෙම නැත්නම් තෙල් ටිකක් ගාලා පිටි ටිකක් දාලා අරගන්නත් පුළුවන්. පාන් පිටි, බේකින් පවුඩර්, බේකින් සෝඩා, ලුණු, කුරුඳු කුඩු, all spices, nutmeg, ඉඟුරු කුඩු, එළවලු තෙල්, pumpkin puree, බිත්තර, fresh milk වෙනුවට වතුර අරගන්නත් පුළුවන්. දුඹුරු සීනි, සුදු සීනි, වැනිලා අවශ්‍ය වෙනවා. ස්ට්‍රේන් එකට පාන් පිටි දානවා. බේකින් සෝඩා එකතු කරනවා. බේකින් පවුඩර් එකතු කරනවා. ලුණු එකතු කරනවා. ඉඟුරු කුඩු එකතු කරනවා. all spices එකතු කරනවා. කුරුඳු කුඩු එකතු කරනවා. තේහෙලි කාලක් විතර සාදිට වේට් කරනවා. ස්ට්‍රේන් එකට දාපු පිටි ලුණු ස්පයිසස් බෝල් එකකට හලනවා. තෙල් එකට සීනි එකතු කරනවා. සීනි තෙලුත් හොඳින් මිශ්‍ර කරනවා. සීනි තෙල් මිශ්‍රණයට බිත්තර එකතු කරනවා. සීනි මිශ්‍රණයත් එක්කලා බිත්තර හොඳින් මිශ්‍ර කරනවා. ෆ්‍රෙෂ් මිල්ක් ටික දානවා. වැනිලා එකතු කරනවා. සීනි බිත්තර තෙල් මිශ්‍රණයත් එක්කලා කිරිත් වැනිලත් හොඳින් මිශ්‍ර කරනවා. පියුරේට් කරපු පම්කින් ටින් එකක් අරගන්නවා නම් 100% පම්කින් අරගන්න පයි ෆිලිං එක අරගන්න එපා. එහෙම නැත්නම් ඔයාලට ෆ්‍රෙෂ් වට්ටක්ක අරගෙන තම්බලා බ්ලෙන්ඩර් එකේ පියුරේට් කරගන්න පුළුවන්. දියර මිශ්‍රණයට පම්කින් පියුරේට් එකතු කරනවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයක් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. දියර මිශ්‍රණයත් එක්ක පම්කින් පියුරේට් හොඳින් මිශ්‍ර කරනවා. පිටි මිශ්‍රණයට පම්කින් මිශ්‍රණය දානවා. ලම්ප් හිටින්න නැති වෙන්න ෆෝල්ඩ් කරනවා. කලින් පාර්ච්මන්ට් පේපර් එකක් දාපු බේකින් ට්‍රේ එකට පම්කින් බ්‍රෙඩ් මිශ්‍රණය දානවා. ස්පැචුලා එකෙන් පම්කින් බ්‍රෙඩ් එක ගානට ලෙවල් කරලා හදනවා. ෆැරන්හයිට් 350ට එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 60ක් බේක් කරනවා. විනාඩි 30ක් බේක් කරලා ඉවරලා ඇලුමිනියම් ෆොයිල් එකකින් වහලා ඊතුරු විනාඩි 30 බේක් කරනවා. වයර් එකේ තියලා නිමුණට පස්සේ පම්කින් බ්‍රෙඩ් එක මේ වගේ කෑලි කපනවා. ඉතින් මේ වගේ හදන පම්කින් බ්‍රෙඩ් උදේ ආහාරයට අතුරුපසට තේ වෙලාවට අරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මගේ මේ පම්කින් බ්‍රෙඩ් වීඩියෝ එකට කැමති නම්
ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් බටන් එක ළඟ තියෙන පුංචි බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.